සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ වීඩියෝ බලන්න ආව ඔයාලා හැමෝම. අදත් ජනශ්‍රී අලුත්ම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට ආවා. අද කතා කරන්න යන්නේ YouTube එකේ සිද්ධ වුණු අලුත්ම අප්ඩේට් එකක් ගැනයි. ඇත්තටම පසුගිය කාලේ හැම වතාවකදීම ආව අප්ඩේට් වලින් YouTube channel කරන අයට ටිකක් අවාසිදායක අප්ඩේට් තමයි සිද්ධ වුණේ. මේ සිද්ධ වුණු අලුත්ම අප්ඩේට් එකෙන් නම් සුපිරිම වාසිදායක දෙයක් තමයි YouTube channel කරන අයට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න මේ වගේ වීඩියෝ මම ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ channel එක හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. හරි, ඉතින් අපි යමු වීඩියෝ එකට. මෙතෙක් අපිට අලුත් අප්ඩේට් වලින් ඇවිල්ලා තිබුණු නීති රීති වලට ලේසියෙන් කෙනෙකුට සබ් එකක් දෙන්න බෑ. channel එකට ගිහිල්ලා වීඩියෝ එකක් අඩුම තරමේ විනාඩි 3ක්වත් බලලා ඕනේ සබ් එකක් දෙන්න. එහෙම නැත්නම් ඒ සබ් එක invalid subscribe එකක් විදියට මාක් වෙලා දින 2-3කින් නැති වෙලා යනවා. ඒ වගේම කවුරු හරි කෙනෙක් අපිට සබ් එකක් දුන්නොතින් එයාට නැවත හැරෙන තැපෑලෙන් අපිට සබ් කරන්න බෑ. පැය 24ක් බලාගෙන ඉන්න වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න පුළුවන්. ඒත් වැඩක් වෙන්නේ නැහැ. එයත් ඉන්වැලිඩ් සබ් එකක් විදියටයි කවුන්ට් වෙන්නේ. ගොඩක් දෙනෙකුගේ සබ් අඩු වෙනවා කියලා හැමෝම කතා වෙනවනේ. මෙයත් එක හේතුවක් වෙනවා මේ සබ්ස්ක්‍රයිබ් අඩු වීමට. ඉතින් දැන් අලුත්ම අප්ඩේට් එකෙන් අපිට සුපිරිම වාසියක් ඇවිල්ලා තියෙනවා. ඔයාලා දන්නවා සබ් කවුන්ට් එක 1000 වුණාට පස්සේ අපිට community tab එකක් ඇක්ටිව් වෙනවා. මෙන්න මේ community tab එක හරහා අපි post video ඒ වගේම poll share කරනවා. මෙන්න මේ විදිහට community tab එක හරහා share කරන post video poll අපිට YouTube එකේ දකින්නට ලැබෙනවා මෙන්න මේ විදිහට. ඔයා හොඳින් බලන්න මේ වගේ දිස්සන post එකක දැන් subscribe button එකකුත් දිස්සෙනවා. ඒ කියන්නේ අපිට දැන් මේ community tab එක හරහා share කරන post video වලට YouTube wall එකේදී sub කරන්න පුළුවන්. දැනටමත් මගේ channel එකට මේ facility එක active වෙලා තියෙනවා. ඔයාලගෙත් මේ facility එක active වෙලාද කියලා check කරලා බලා ගන්න. ඉතින් මේ විදියට YouTube wall එකේ පහළට ගිහින් බලන්න community post දාලා තියෙන ඒවා දැක ගන්න පුළුවන්. ඒ වගේම ඒත් එක්කම අලුතෙන් එකතු වෙලා තියෙන subscribe button එකත් දැක ගන්න පුළුවන්. මේ මම community tab එකේ දාලා තියෙන වීඩියෝ එකක්. මෙන්න මේ විදිහට තමයි අලුතෙන් එකතු වෙලා තියෙන subscribe button එක දිස් වෙන්නේ. ඉතින් මගේ මේ වීඩියෝ එක දකින ඕන කෙනෙකුට මෙතනදීම මගේ channel එකට subscribe කරන්න පුළුවන්. ඒක ඇත්තටම මට නම් ලැබෙන ගොඩක්ම හොඳ සැනසිලිදායක වාසියක්. එයින් මගේ channel එකට ලැබෙන subscribe ප්‍රමාණය වැඩි කරගන්න මට පුළුවන්. ඉතින් ඔයාලගේ YouTube channel එකටත් මේ විදිහට මේ subscribe button එක active වෙලාද කියලා check කරලා බලන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගැන ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්න ඇති කියලා, යම්කිසි දැනුමක් වීමක් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දෙන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් comment කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවෝ අතර එයාලට බලන්නත් share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න මේ වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් දැනගන්න, අලුත් දේවල් අරගෙන යන channel 3 එක රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.